Welcome my YouTube channel. ඉතින් ඔන්න මම කාලයකට පස්සේ ඔයගොල්ලන්ට එක්ක ව්ලොග් එකක් ගේන්න හිතුවා. මම යන විදිහ මං අද මෙහෙම තමයි ඇඳන් යන්න හිතාගෙන ඉන්නේ. චුට්ටක් බැගි ටයිප් එකෙන් තමයි ඇඳන් යන්නේ. හැබැයි එතෙන්ට ගියාට පස්සේ මොනවා වෙයිද දන්නේ නෑ. කොහෙටද යන්නේ කියලා ඔයගොල්ලෝ දන්නවද? දැන් අවස්ථා දෙකක් ගියා. දැන් මේ තුන්වෙනි සැරේ අපි බලාපොරොත්තු වෙන තවත් සැරයක් යන්න ලැබෙයි කියලා. ඉතින් who wants to be a millionaire? කවුද මිලියනපති? ඔයගොල්ලෝ දන්නේ නැති සිරස ලක්ෂපති වැඩසටහන කවුද ඉතින් මේ යන්නේ කියලා අපි බලමු. මං කොයි යටවත් බස්? ඉතින් ඔන්න ව්ලොග් එකේ ඉතුරු කොටස තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් ස්ටේන් ස්ටුඩියෝ එකට ඇවිල්ලා තියෙන්නේ. මං හිතන්නේ කියන විදිහට ආසියාවේ ලොකුම ස්ටුඩියෝ එක තමයි සිරස ස්ටුඩියෝ එක කියන්නේ. ඉතින් ලක්ෂපති එක එහෙම ඉන්නවා. ඒගොල්ලොත් එක්ක තමයි ආවේ. අද ගොඩක් කට්ටිය ඇවිල්ලා නෑ. ගිය සැරේ ආපු සමහරක් අය නෑ. අලුත් අයත් ඇවිල්ලා ඉන්නේ. එතකොට මේ කෙනා චුට්ටක් විශේෂයි. මේ තමයි who wants to be a millionaire? කවුද මිලියනපතිනිය කියලා බලන්න තමයි යන්නේ. A few moments later. ජීවිතයේ මේ විදියට ප්‍රාර්ථනා පුරවාගෙන කාලය තුල දිව යනවා.